දන්නවද මචං? අද මේ මම වැඩ කරන හෝටල් එකට මුස්ලිම් රටක මුස්ලිම් කොල්ලෙක් ආවා. හරිද? මූ මචං එකපාරටම මගෙන් ඇහුවා ඔයාගේ ගම කොහෙද කියලා. දැන් සාමාන්‍ය මනුස්සයෙක් අහන්නේ බං උඹගේ රට කොහෙද උඹ කොහෙද කියලානේ. මූ ඇහුවේ උඹගේ ගම කොහෙද කියලා. දෙන්නම්කො උඹට හොඳ වැඩක් කියලා මං කිව්වා මචං මදුරන් කුලිය කියලා. මූ ඊට පස්සේ මගෙන් අහනවා උඹගේ නම මොකද්ද කියලා ඇහුවා. මං කිව්වා මధుරංග කියලා. උඹට සහෝදර සහෝදරියෝ ඉන්නවද ඇහුවා. මං කිව්වා ඔව් කියලා. මොනාද නම් කියලා ඇහුවා. මං කිව්වා මල්ලිගේ නම මధుරංග, මේ නංගිගේ නම මధుරංගි කියලා. ඊට පස්සේ ඌ ඇහුවා උඹ බැඳලාද කියලා. මං කිව්වා ඔව් මං බැඳලා කියලා. වයිෆ්ගේ නම මොකද්ද ඇහුවා. මං කිව්වා වයිෆ්ගේ නම මధුකා කියලා. ඊට පස්සේ මූ ඇහුවා මේ උඹගේ හොඳම යාළුවගේ නම මොකද්ද කියලා. මං කිව්වා මధුක කියලා. මූ ඊට පස්සේ මට කියනවා මචං උඹලා අපි ඔක්කොම එක සමානයි බං. අපෙත් නමට කෑල්ලක් තියනවලු මේ මොහොමඩ් කියලා. උඹලගෙත් නමට කෑල්ලක් තියනවලු මధු කියලා. උඹලා අපි ඔක්කොම එකයි කිව්වා. උඹලත් කැමති දෙයක් තියෙනවා නම් කැමති එකක් කැමති එකෙක් කමෙන්ට් එකක් දාගෙන පලයල්ලා.